ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද ලෙසන් එකේ මම කතා කරන්නේ BitLocker කොහොමද USB pen drive එකකට හරි ඔයාගේ operating system එක නැති partition එකකට activate කරගන්න කියලා. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කතා කරා කොහොමද ඔයාගේ C drive එක එහෙමත් නැත්නම් Windows operating system එක තියෙන partition එකට කොහොමද on කරගන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් ඔයාලට පුළුවන් මේ මම සයිඩ් එකෙන් දාන link එකකින් ගිහිල්ලා ඒ වීඩියෝ එක බලන්න. ඉතින් pen drive එකකට password දාලා protect කරගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී data encryption වෙනවා වගේම ඔයා pen drive එක ගෙනහිල්ලා වෙනත් Windows PC එක plug කරාට පස්සේ password එක ගහලා තමයි ඔයාගේ pen එකේ තියෙන data වලට access කරන්න පුළුවන්. ඉතින් ඔයාගේ මොනවා හරි වටිනා කියන files secure කරගන්න අවශ්‍ය නම් ඒවා ස්ටෝර් කරලා තියන්න අවශ්‍ය නම් ඉතින් ඔයාට පුළුවන් ඔයාගේ pen drive එකට password එකක් මේ විදිහට activate කරලා තියන්න. ඉතින් මම මගේ PC එකට USB pen drive එකක් plug කරගත්තා. දැන් බලමු අපි කොහොමද කරන්නේ කියලා. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කරා වගේ පුළුවන් ඕනනම් ඔයාට start menu එකේ හරි search එකේ හරි BitLocker කියලා type කරන්න. එතකොටම ඔයාට එනවා manage BitLocker කියන එක control panel එක through access කරන්න පුළුවන්. මේක access කරාට පස්සේ ඔයා plug කරලා තියෙනම් ඔයාගේ removable data device එකක්, ඒ කියන්නේ pen drive එකක් නැත්නම් SD card එකක්, ඒ වගේ දෙයක්, portable hard එකක් ඔයාට මෙන්න මෙතන පෙන්නනවා removable data device කියලා. ඉතින් මේක මෙතනින් ඔයාට turn on කරන්න පුළුවන්. ඒ වගේම වෙනම partition එකක් data දාලා තියෙන partition එකක් තියෙනම් ඒ partition එකටත් මේ විදිහටම activate කරගන්න පුළුවන්. මෙතනින් turn on කරන්න වගේම file manager එක through ගිහිල්ලත් this PC එකෙන් අපිට පුළුවන් right click කරලා show more option ගිහිල්ලා එතනින් turn on BitLocker දෙන්න. ඉතින් මෙතෙන්දී turn on BitLocker දුන්නාට පස්සේ C drive එක වගේ නෙවෙයි කෙලින්ම මෙතෙන්දී password එකක් අපිට enter කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාගේ smart card එකක් වගේ තියෙනම් ඒක through unlock වෙන්න හදන්නත් පුළුවන්. ඉතින් smart card එක කියන්නේ pen drive එක වගේම එකක් තමයි. ඔයාගේ security key එක save වෙන්නේ මේ card එකේ. එතකොට ඔයා හැමතිස්සෙම ඔයාගේ ගාව smart card එක තියෙනම් තමයි pen එක access කරන්න පුළුවන්. ඉතින් ඕනනම් දෙකම enable කරන්න පුළුවන්. නැත්නම් එක option එකක් විතරක් enable කරලත් මේකේ data encryption එක enable කරගන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්දී password එක විතරක් enable කරනවා. මෙතෙන්දී ඔයාලට කැමති password එකක් දාන්න පුළුවන්. password එකක් දාලා next කරන්න තියෙන්නේ. next කරාට පස්සේ අර වගේම ඔයාලට එනවා save කරගන්න recovery key එක. ඉතින් මේ file එක ඔයාලට මෙතෙන්දී save කරගන්න පුළුවන්. ඔයා removable USB disk එකක් එහෙමත් නැත්නම් external device එකක් නිසා ඔයාලට පුළුවන් මේක ඔයාගේ partition එකක් ඇතුලේ folder එකක් create කරලා ඒ folder එක ඇතුලේ save කරගන්න. ඊට අමතරව print option එකක් තියෙනවා. මම කලින් කිව්වා ඕනනම් PDF එකක් විදියට print කරලා ඕනනම් drive එක Google drive එක වගේ ඔයාලට store කරලා තියන්න පුළුවන්. හදිසියෙවත් data වලට access කරන්න මොනවා හරි issue එකක් කළා access කරන්න බැරි වුණොත් recovery key එක තමයි ඔයාගෙන් අහන්නේ. එතකොට recovery key එක දීලා ඔයාලට password එක නැතුව වුණත් access කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදියට next කළා. ඉතින් කලින් වගේම මෙතෙන්දිත් අහනවා disk එකම encrypt කරන්නද නැත්නම් use කරපු space එක විතරක් encrypt කරන්නද කියලා. ඉතින් ඔයාලට මෙතනින් කැමති option එකක් select කරන්න පුළුවන්. ඊට පස්සේ අහනවා compatible mode එක. ඊට පස්සේ encryption new encryption mode එක. ඉතින් මෙතෙන්දී හොඳම දේ තමයි compatible mode එක select කරන එක. මොකද පරණ versions වලදී ඔයාගේ pen drive එක open කරන්න හැකියාවක් නැති වෙනවා මේ new encryption mode එකේ ගියොත් එහෙම. එතකොට Windows 11 operating system එකම බොහෝ විට තියෙන්න අවශ්‍ය වෙයි. compatible mode එක ගියොත් එහෙම Windows 10 වල පරණ update එකක් වුණත් තියෙන machine එකක වුණත් ඔයාගේ pen එක automaticallyම BitLocker detect කරගෙන password එක දීලා open කරගැනීමේ හැකියාව තියෙන්න පුළුවන්. ඒක නිසා compatible mode එක දෙන එක වඩා හොඳයි. මෙතන recommend කරලා තියෙන්නේ ගොඩක් වෙලාවට compatible mode එක පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ විදිහට ගිහිල්ලා encryption වෙන්න අහනවා. ඉතින් මෙතෙන්දී පුළුවන් start encryption දෙන්න. ඉතින් කලින් වගේම තමයි disk එකේ size එක අනුව මේකට යම් කාලයක් ගත වෙනවා සාමාන්‍යයෙන්. ඉතින් ඊට පස්සේ encryption එක complete වුණාට පස්සේ ඔයාගේ USB pen drive එක හරි memory card එක හරි portable hard disk එක හරි ඔයාගේ
PC එකත් එක්ක කනෙක්ට් කරාට පස්සේ මෙන්න මේ විදිහට ලොක් වෙලා තමයි ඕපන් වෙන්නේ. ඉතින් ඔයාලට මේක ඩබල් ක්ලික් කරලා BitLocker වල පාස්වර්ඩ් එක දීලා තමයි මේක අන්ලොක් කරගන්න. ඉතින් මේ විදිහට අන්ලොක් කරගන්න පුළුවන්. ඉතින් කිසිම third party software එකක් නැතුව දැන් Windows 11 10 වලදී මේ ඔප්ෂන් එකෙන් ඔයාගේ USB device එකක් portable hard එකක් protect කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් කිසිම විදිහක softwares use කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ third party. මේක හැබැයි Windows devices වලදී විතරයි support කරන්නේ. දැන් මේ pen drive එක ගිහලා Mac device එක connect කරොත් මේක support කරන්නේ නැහැ. මොකද Windows විතරයි මේ BitLocker කියන tool එක support කරන්නේ. ඉතින් ඔයාලගේ data protect කරගන්න පුළුවන්. මම හිතනවා හොඳ idea එකක් එන්නේ නැති කියලා කොහොමද Windows වලදී BitLocker use කරන්න කියලා. තව පොඩි BitLocker සම්බන්ධ දේවල් දෙනවා. මම මේ videos ඉස්සරහට videos වලින් අරගෙන එන්නම්. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.